රයිගම් ටෙලිස් 2025 ජනප්‍රියම ටෙලි නාට්‍ය මිළිය විදියට මට සම්මානය ලබා ගන්න පුළුවන් වුණා මගේ ආදරණීය ප්‍රේක්ෂක හැමෝම නිසා. මං වෙනුවෙන් මට ආදරය කරන, මං වෙනුවෙන් කතා කරන, මං වෙනුවෙන් ඉන්න මගේ ආදරණීය ප්‍රේක්ෂක හැමෝන්ටම ගොඩාක් ආදරේ, ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මම. මොකද මේ සම්මානය මට වඩා ඕගොල්ලන්ගේ. ඉතින් මේ සම්මානය මට ලබා දීපු රයිගම් ටෙලිස් ආයතනයටත් බොහොම ස්තුතියි. මොකද ජනයා ප්‍රිය කරන, ජනයා ආදරය කරන හරිම කෙනාව තෝරගන්න එක ලේසි නෑ. ඉතින් ඒ තේරීම කරාට රයිගම් ටෙලිස් වෙතත් බොහොම ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම තමයි මේ සම්මානය ලැබෙන්නේ ජහුටා ටෙලි නාට්‍ය සමාධියට. ඒ සමාධි ගොඩනගන්නේ ශිව ගුරුනාഥන් මහත්මයා, සද්දා මංගලසූරිය බණ්ඩාර මහත්මයා සහ චේතනි විජේතුංග මහත්මිය සහ මගේ මුළු කාස්ට් ඇන්ඩ් ක්‍රූ එකම. ඉතින් ඔයගොල්ලෝ හැමෝටම ආදරේ, දිගටම මගෙත් එක්ක ආදරෙන් කියලා.